විරාට් පෙරේරා ගීතය කන්නොඩි හාමුදුරන්ට කිව්ව එකේ ගැන වල්පොල හාමුදුරන් සමග සිදු කරන සාකච්ඡා හොඳින් අහලා බලන්න. ඔයගොල්ලෝ මේ වැරදියට වටහාගත් දේ නිවැරදි කරගන්න. සම්පූර්ණ වීඩියෝ දෙකටම නරවන්න. संभात पटी पन्नो सभी दस समय शरणं भवति හවුරුනේ මේ මොකද්ද පුතා ඒ ඇත්තටම උනේ එතන මේ ඕක කොයි වෙලාවෙද බොහොම ස්තුතියි හාමුදුරුවෝ. දැන් හාමුදුරුවෝ විතරේ මගේ මෙහෙම මොකක්ද ඇත්තටම උනේ කියලා සමහරක් අය වැරදියට තීරුම් අරගෙන මේක මේ බුදුහාමුදුරුවන්ට හිතාගෙන වැන්දා කියලා එහෙම හිතනවා. දැන් නමුත් ඇත්තටම හාමුදුරුවෝ මම හැමතිස්සෙම සිද්ධාර්ථ ගෞතම හෝ තථාගතයන් නැත්තම් වෙන බෞද්ධ ගීතයක් මගේ බෞද්ධ ගීත ගොඩක් තියෙනවා. එහෙම කියද්දි මම හැමතිස්සෙම මම මොන ස්ථානේ හිටියත් තනියම හිටියත් මම වැඳගෙන තමයි මේ ගීතේ ගායනා කරන්නේ. මොන ගීතයක් වුණත් මොකද මට බුදුරජාණන් වහන්සේ ජීවමානව නැති නිසා හැමතිස්සෙම මම S2 පියාගෙන මම වන්දනාමාන කරනවා. ඉතින් මම කොතනක හිටියත් දැන් කත්නෝරු හාමුදුරුවෝ එක්ක නෙවෙයි මම කොතනක හිටියත් මම තනියම හිටියත් නැත්නම් එළිය තැනක හිටියත් මම ගායනා කරද්දි මට ෆීල් එක ගන්න මම S2 හොයාගෙන වන්දනාමාන කරනවා. හාමුදුරුවෝ ඔයා විරාජ් මම හිතන්නේ සමහරවිට ස්ටේජ් උඩත් වැඳගෙන කියනවා කියලා මට කට්ටිය කිව්වා. ඔව් හාමුදුරුවෝ ඇත්තටම මිනිස්සු දිහා බලාගෙන මට ඒක කියනකට වැඩිය මම මගේ ලෝකෙට ගිහිල්ලා මම ගායනා කරනවා. මොකද S2 අරගෙන කිව්වොත් මගේ හැඟීම නැති වෙනවා හාමුදුරුවෝ. ඒක නිසා මම හැමතිස්සෙම S2 වහගන්නවා. බුදුරජාණන් වහන්සේව සිහි කර ගන්නවා ඒ අවස්ථාවට. ඒක සමහර කට්ටිය වැරදි විදිහට දකිනවා සහ මම තනියම හිටියත් මම කියද්දි S2 වහගෙන අත් දෙක වැඳගෙන කියන්නේ හාමුදුරුවෝ. ඒ තරම් මම මේ ගීත වලට ගරු කරන නිසා. ඔතන විරාජ් හිත රිදිච්ච ගොඩක් අයගේ හිතේ තියෙන්නේ ඔයා මේ භගවන් කියන වචනේ තථාගත කියන වචනේ හාමුදුරුවන්ට කිව්වා කියලා හිතලා. ඒකට ඔයාගේ පැහැදිලි උත්තරේ නෑ. ඒ ඔයා හැමදාම බුදුරජාණන් වහන්සේ ගැන හිතාගෙනයි කියන්නේ කියන එකනේ. ඔව් ඔව්. ඒක තමයි ඇත්තටම දැන් කවුරු ඉස්සරහම මම කිව්වත් මිනිස්සුකල් දැන් මම ප්‍රෝග්‍රෑම් එකට ගිහින් හාමුදුරුවෝ ඒ ප්‍රෝග්‍රෑම් ප්‍රසන්ට් ඉස්සරහත් මම S2 වහගෙන වැඳගෙන කිව්වා. එතකොට සමහර අය හිතයි මේ ප්‍රෝග්‍රෑම් ප්‍රසන්ට් එකක් වඳිනවා නෑ. මම ප්‍රෝග්‍රෑම් ප්‍රසන්ට් නෙවෙයි වඳින්නේ. මම වන්දනාමාන කරන මම S2 වහගෙන බුදුපියාණන් සිහි කරගෙන තමයි ඒක කරන්නේ. ඉතින් ඒක වැරදි විදිහට දකින්නවා කියලා මම මොකක් කරන්නේ එතෙන්දී විරාජ් දැන් සමහර කෙනෙකුට අපි ඔය වැඳගෙන හිටගෙන කියපු ටිකේදී අපි මේ කිව් එක පැහැදිලි වෙයි. ඒක පිළිගනිමු. හැබැයි මේක අහන සමහර කෙනෙක් විරාජ් ඊට පස්සේ අර දන ගහලා වඳින තැනදී මේ වන්දේ භගවන්තන් කියලා වැඳපු ටිකට කෙනෙක් සමහර වෙලාවට ආයි ප්‍රශ්න කරන්න පුළුවන්. ඔයා එතෙන්දී ඇයි එහෙම කරේ? ඇත්තටම හාමුදුරුවෝ දැන් හාමුදුරුවෝ එතන හිටියා කියන්නකො. මම ওই ගීතේ ගායනා කරා හාමුදුරුවෝ ඉස්සර S2 පියාගෙන ඒ බුදුරජාණන් වහන්සේ පුදු පියාණන් මතක් කරගෙන අවසානයේදී මම හාමුදුරුවෝ හිටියත් මම දන ගහලා වඳිනවා. මොකද බුදුරජාණන් වහන්සේ වෙනුවට දැන් ධර්මයේ ගෙනියන උතුම්ම කෙනා මම හිතන්නේ සංඝයා වහන්සේලා. ඒ වහන්සේලාට වන්දනාමාන කරා කියලා බුදුරජාණන් වහන්සේගේ සිද්දුවක් කියලා කිසිම පාපයක් වෙන්නේ නැති වෙයි මම හිතන්නේ මට දැනෙන දේ. නමුත් එතන කවුරු හරි වැරදියක් දකිනවා නම් ඒකක් කමක් නැහැ. වගේ මොන හරි වැරද්දක් කරා නම් සමා වෙන්න ඕනේ. මම ඉස්සරහට ඒ වැරද්ද ගැන මොකක්ද කියලා මම හොඳට අවධානයෙන් ඉන්න හාමුදුරුවෝ. විරාජ් ඉස්සරහට මෙන්න මේ දේ විතරක් කරන්න. ආයි කොතනකදී හරි ඔය ගීත වැඳගෙන කියද්දි අර ගීතේ අවසන් වෙන හරියේ අන්තිම ටිකත් ඉවර කරලා ළඟ ඉන්නේ වදින්න කෙනෙක් නම් වදින්න. ගීතේ අර එන්ඩ් එක ගන්න ගමන් වදින්න යන්න එපා. එහෙම වුණොත් එහෙම මේ ප්‍රශ්නේ ආයි වෙන්න පුළුවන්. අන්න ඒක විතරක් හදාගත්තා නම් හරි පුතා එතන. අපරේක වැරද්දක් වෙලා තියෙන හාමුදුරුවෝ. ඒක නිසා මේ මම S2 අරිද්දිම තමයි බුදුපියාණන් වහන්සේ සීකරගෙන ඉඳලා S2 අරිද්දිම තමයි මම දන ගහලා වැන්දේ. මොකද මට ඒක ලොකුවට හිතාගෙන නෑ මේක මේ වැරද්දක් වේද කියලා. ඉතින් බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ ගෙනින ඉහළම තැනක ඉන්න කෙනෙක් තමයි මම දන ගහලා වදින්නේ. කියන්නේ ධර්මයෙන් ගෙනියන බුදුන්ගේ ධර්මයෙන්.
ඉතින් මං හිතනවා තප්පරයක පුංචි දෙයට සමහරක් අය වැරදියට තේරුම් ගන්න තියෙන. ඉතින් කමක් නෑ කවදා හරි. නෑ විරාජ සාමාන්‍යයෙන් දැන් බුද්ධ කාලේ ධර්ම දේශනා කරාට පස්සේ හාමුදුරුවරුත් මිනිස්සු අවසානයේ අත් දෙක එකතු කරලා වැඳගෙන අවසානයේ කියන දෙයක් තමයි අච්චරියම් බන්තේ කියලා මේ ආශ්චර්යයි ස්වාමීනි කියලා කියනවා. පුරුද්දක් විදිහට සාමාන්‍ය කාලේ මිනිස්සුන්ගේ කටේ තිබිලා තියෙනවා මං අදපටන් බුදුරජාණන් වහන්සේව සරණ යනවා, ධර්මයේ සරණ යනවා, සංඝරත්නයේ සරණ යනවා කියලා වැඳගෙන කියනවා විරාජ්. එතකොට ඒක දැන් හාමුදුරුවෝ ඉස්සරහා තමයි වැඳගෙන කියන්නේ හාමුදුරුවන්ට නෙමෙයි තෙරුවන්ට. එකම එක මිනිස්සෙක් අතින් පොඩි වැරද්දක් වෙනවා එක තැනකදී බ්‍රහ්මණෙක් එයා ඔය රාග ද්වේෂ මෝහ ගැන ලස්සන දේශනයක් ආනන්ද හාමුදුරුවන්ගෙන් අහගෙන ඉවරලා ඒතකොට බුදුරජාණන්සේ පිරුණම් පාපු අලුත ආනන්ද ස්වාමීන් වහන්සේට ඒ වෙලාවේ වැඳගෙන අර බ්‍රහ්මණයා කියනවා මං අදපටන් ඔබ වහන්සේව සරණ යනවා දිවි හිමියෙන් කියලා ආනන්ද හාමුදුරුවන්ට කියනවා. එතෙන්දී ආනන්ද හාමුදුරුවෝ විරාජ් කෙලින්ම ඒක නිවැරදි කරනවා. නෑ මේ මාව නෙමේ සරණ යන්න ඕනේ බුදුරජාණන් වහන්සේවයි සරණ යන්න ඕනේ. මම සරණ ගිහිල්ලා තියෙන්නේ බුදුරජාණන් වහන්සේව. මමත් උන්වහන්සේගේ ශ්‍රාවකෙක්, ඔබත් උන්වහන්සේගේ ශ්‍රාවකෙක් වෙන්න කියලා ලස්සනට ඒක නිවැරදි කරනවා. ඉතින් සමහර විට මේ ඕක අර කත්නෝරුවේ හාමුදුරුවෝ ලොකුවට හිතුණා නම් මෙච්චර ප්‍රශ්නයක් වෙන කාරණයක් කියලා උන්වහන්සේ තොතන ආට නිවැරදි කිරීමක් කරයි. විරාජ සිද්ධියෙන් පස්සේ හාමුදුරුවෝ නිකන් හරි මොනවා හරි කිව්වේ නැද්ද මේ භගවන්තන් කියලා මට වැඳලා දැන් ප්‍රශ්න වෙයිද මොකොත් එහෙම කියවුන්නේ නැද්ද හාමුදුරුවෝ අතින්? ඇත්තටම හාමුදුරුවෝ මේ දවස්වල ප්‍රශ්නෙක ඉන්නවා කියලා මම හිතනවා. මම මේ ප්‍රශ්නේ කියන එක මම හිතන්නේ හාමුදුරුවන්ගේ තාත්තා අසනීපෙන් ඉන්නවා. අතනීපෙන් ඒක නිසා පත්නෝරේ හාමුදුරුවෝ මම හිතන්නේ ලොකු සිත් ඇවුලකින් ඉන්නේ. ඒ තාත්තා කෙනෙක්ට මොනවා හරි වුණාම කාට වුණත් ඒ සිත් ඇවුල එනවා. ඉතින් ඒක නිසා හාමුදුරුවෝ මට කිසිම වෙලාවක වචනයක්වත් ඒ සම්බන්ධයෙන් කිව්වේ නැහැ. මම දැනුණා මට හාමුදුරුවෝ මොකක් හරි දුකකින් ඉන්නවා කියලා. මම පස්සේ ආරංචි කරලා බලද්දි තමයි හාමුදුරුවෝගේ පියාණන් මම හිතන්නේ රෝගාතුර රෝහල් ගත වෙලා හිටියේ වෙලාවේ. විරාජ ඔය මේ ගීතය ඉවර වෙනකොට වැඳීමක් කියන එකක් මම එතන හිතුවේ. ඒ කියන්නේ ගීතය කියලා අවසන් වීමක් එක්ක වැඳීමක්. දැන් සමහර වෙලාවට අපිට ඔය අවස්ථාව මුණ දෙන්න වෙන මෙහෙම තැනක් තියෙනවා. සමහර වෙලාවට අපේ දන්න පවුලක හොඳට සින්දුවක් කියන්න පුළුවන් දරුවෙක් එක්ක ගාතාවක් කියන්න පුළුවන් දරුවෙක් අපි ළඟදී ඒ අම්මා ළඟ මේ කියන්න පුතේ කියලා අම්මලා කිව්වට පස්සේ වැඳගෙන අපි ළඟ කියනවා ගාථා කියනවා සින්දු කියන සමහර ළමයි ඉන්නවා බුදුගුණ හරි හරි. එතකොට මේ ළමයාත් ඕක වැඳගෙන කියන්නේ ගාථා කියද්දිත් වැඳගෙන කියන්නේ. ඒ කියලා ඉවර වෙලා දැන් අපේ දිහාට හැරිලා තමයි කියන්නේ. මොකද හේතුව මේ මට ඉදිරිපත් කිරීමක් නේ ආයක කරන්නේ මං ඉස්සරහා. ඒ නිසා හැබැයි යා වඳින්නේ බුදුරජාණන් වහන්සේට අර ගාථාව කියද්දි. ඊට පස්සේ ඉතින් කියලා ඉවරලා පුරුද්දක් විදියට මමත් දැකලා තියෙනවා ඒ කියන අය අපිටත් වඳිනවා. එතකොට මම එතෙන්ද මේ මට තමයි මේ ගාතාව කියලා මං වෙනුවෙන් වැඳා කියලා හිතන්නේ නැහැ. කියන්නේ වන්දනාව මට. හැබැයි වචන ටික මට නෙමෙයි කියලා දන්නවා. ඉතින් මං හිතන්නේ කත්නෝරිය හාමුදුරන්ටත් ඒ දේ වෙන්නේ නැත්තේ. ඕක අර ඇත්තටම සමහරු ප්‍රශ්නයක් කරගන්නේ පුතා උතන හාමුදුරුවන්ට භගවන් කියලා හෝ තථාගත කියන වචنين ඇමතුවා කියලා හිතලා. දැන් ඔයාගේ නෑ කියන අර්ථකථනේ සමාජයට දෙන එක වටිනවා. ඔයා ඒක වැඳගෙන කියන එක ඇතුළෙම තියෙනවා ඒ වචනෙට ගෞරවයක් කරමින්. ඒ කියන්නේ පදවලට ඔයා හැඟීමක් දෙමින් ගෞරවයක් කරමින් ඒක කරනවා කියන එක. ඇත්තටම ගොඩක් ගායකයන්ට මේ වචන ඇතුලේ තියෙන අර්ථය ගැන තේරුමක් නැතුව ඔහේ කියවනවා. ඔයා ඒ තේරුම හින්දාම වඳින්න ගිහිල්ලා තමයි අර වඳින්න ගිය දේවාල හිසේ කටවට වගේ එකක් වෙලා තියෙන්නේ. ඒක කමන්නේ හාමුදුරුවෝ මං මොකක් හරි වැරද්දක් කරා නම් නෑ දැන් මේ වෙලාවේ විරාජ් ඔතන කවුරු හරි කෙනෙක් බනිනවා නම් ඔයාට ඒ බනින කෙනා බුදුරජාණන් වහන්සේට තියෙන ගෞරවය නිසානේ බනින්නේ. එතකොට අර බුදුරජාණන් වහන්සේට අගෞරවයකට බයින කෙනෙක් නෙමෙයිනේ. ඒ හින්දායි බයින අයගේ හිතේ තියෙන්නේ භාග්‍යතුන් වහන්සේ ගැන හැඟීම. ත්‍රිම හාමුදුරුවෝ එදා මගේ බලුපැටියට ලේ නැති වෙනම හැමතැනම ලේ හොය හිටියේ. දවසම මහන්සියලා ලේ ටිකක් හොයාගෙන කොහොම හරි බලුපැටියව බේරගත්තා. බේර අරගෙන බොහොම අර කොණ්ඩෙත් අවුල් වෙලා මම නිකන් හැමතැනම දුවලා මහන්සියලා මගේ ටී-ෂර්ට් එකක් වෙලා එහෙම තමයි හාමුදුරුවෝ හදිස්සියෙම තමයි එතනදී හම්බුනේ. අනික වෙලාවත් මං හිතන්නේ මේ ටිකක් පාන්දර දරය 12 මාරේ හාමුදුරුවෝ. ඉතින් බලුපැටිය ඕන තරම් මට සාක්ෂි තියෙනවා ඔප්පු කරන්න ගෙදරයි සහ හොස්පිටල් එකේ. ඉතින් බලුපැටිය කොහොම හරි බේරගෙන යාට දැන් මිනිස්සෙක්ගෙන් ලේ ටිකක් ගන්න පුළුවන් වුණොත් බල්ලෙක්ගෙන් ලේ දෙන්න හැමෝම බය වෙනවා. ඒ කියන්නේ දුන්නේ සමහරක් අය බලුපැටියකින් ලේ ටිකක් මගේ බලුපැටිය දීපුවම දුන්නේ.
නමුත් මම කොහෙන් හරි ගිහලා බලලා 7 දිනක් බ්ලඩ් චෙක් කළා තමයි ඒක කරේ. ඊට පස්සේ අවසානයේදී ඕක කරලා මම මහන්සිලා එතනට යද්දී හාමුදුරුවෝ මගේ සෝරස්ථානවල මට දැනුණා මම ගායනා කරද්දී මහන්සි හිටියේ මම නිදිමරත් එක්ක හිටියේ මොකද බලු පෙටිය බේර ගන්න එක තමයි මගේ ඒ අවස්ථාවේ හොඳම දේ. ඉතින් මහන්සිලා ඉද්දී මගේ සෝරස්ථානවල ගැටලුකාරීත්වයක් මතු වුණා. ඒකට මම හිතන්නේ ඒකටයි අත්නෝරි හාමුදුරුවන්ට සහ අනෙක් සංඝයා වහන්සේලාට හැමතිස්සෙම මම ගරු කරන නිසා ඒ අඩුපාඩුවක් වුණා නම් සමා වෙන්න සහ වහන්සේ ඉස්සරහා මේක කියද්දි මොකක් හරි අඩුපාඩුවක් වුණා නම් සමා වෙන්න කියලා තමයි මම වෙන්දිටි ඒක ඔතේ වාගේ කියන නිහතමානීකමට මම බොහොම මේ වෙලාවේ ප්‍රශංසා කරනවා. මම හිතන්නේ දෙවෙනිදා මගේ බෞද්ධ ඇල්බම් එකක් රිලීස් වෙනවා. ඒ කියන්නේ බෞද්ධ ගීත තියෙන ඇල්බම් එකක් වෙනවා මගේ. එතකොට මම හිතනවා ජනවාරි 2 වෙනිදා වගේ තමයි මම ඒක මිනිස්සුන්ට දෙන්න කියලා හිතාගෙන ඉන්නේ. එතකොට හැමෝටම හැමතිස්සෙම මම බුද්ධ ධර්ම වෙනුවෙන් ලොකු වගකීමක් මගේ ළඟ තියෙනවා. මම ගීත නිර්මාණය කරන්න ඕන මේ පොඩි ළමයින්ට සහ මගේ ගීත අහන දරුණු පරම්පරාවේ අය ඒකට ධර්මයේ පැත්තට යොමු වෙනවා. ඉතින් ඒක නිසා මට ලොකු වගකීමක් තියෙනවා. ඒක නිසා තමයි ඇල්බම් එක රිලීස් කරන්නේ. ඉතින් අපි දෙවෙනිදාට මේ ඇල්බම් එකේ මේනවා ස්වාමින් වහන්සේලා වෙනුවෙන් හැදෙන ගීතයක් තියෙනවා. එතකොට මම මේ ගීතය ස්වාමින් වහන්සේලා වෙනවා. ඔබ වහන්සේ ඇතුළුව අත්නෝරේ ස්වාමින් වහන්සේ ඇතුළුව මේ රටේ ලෝකේ ඉන්න හැම ස්වාමින් වහන්සේ කෙනෙක්ම වෙනුවෙන්ම ගායනා කරන ගීතයක් මගේ එනවා. ඉතින් ඒක ගැන සඳහන් කරන්නත් ඕනේ මේ අවස්ථාවේදී. ඉතින් ඒක මම හිතන්නේ ඒකත් වැරද්දක් දන්නේ මම හිතන්නේ බුදුන් ගැන කියන්නේ තේ මේ ස්වාමින් වහන්සේලා ගැන ගීත ගායනා කරන්න කියලා. නෑ ස්වාමින් වහන්සේ කියන්නේ මට බුදුන්ගේ ධර්මයේ දැන් ගිනින ඉහළම තැනක ඉන්න කෙනා බුදුන් දැන් අපි අතර නැති වුණත් වහන්සේගේ ධර්මයේ ගෙනියන ඉහළම තැනත්තා වෙනුවෙන් මම ගීතයක් කිව්වා කියලා මම හිතන්නේ මට පාපයක් වෙයි කියලා. බුදුන් ජීවත්ව සිටියා නම් උන්වහන්සේ සතුටු වෙයි කියලා හිතනවා. ඇයි උන්වහන්සේගේ ධර්මය අරගෙන යන ප්‍රචාරය කරන අය වෙනුවෙන් ගීතයක් මම නිර්මාණය කරා. ඉතින් මම හිතන්නේ හාමුදුරුවෝ ඒ ගැන හාමුදුරුවන්ට මොකක්ද තියෙන අදහස ඒකත් මම මිනිස්සු වැරදි විදිහට දකීද මොකද්ද කියන දේ මම අහන්න කැමතියි අවසාන. සංඝයා ගැන පහදින එක සංඝයාගේ ගුණ අනුස්මරණය කරන එක භාවනාවක් විදියටත් කරන්න තියෙනවා. ඒ කියන්නේ බුදු ගුණ භාවනා කරන එකට කියන්නේ බුද්ධානුස්සති කියලා. සංඝයාගේ ගුණ අනුස්සති කරන එකට කියන්නේ සංඝානුස්සති කියලා. එතකොට බුද්ධානුස්සති සංඝානුස්සති කියලා භාවනා දෙකක්ම තියෙනවා විරාජ්. ඒ නිසා බුදුරජාණන් වහන්සේගේ ගුණ වර්ණනා කරලා ගීතයක් හැදෙනවා වගේම සංඝයා ගැන පොදුවේ ගුණයක් වර්ණනා කරලා සංඝ ගුණ ගයනවා නම් ඒක ඔයා නෙමෙයි චූලසුභද්‍රත් බුද්ධ කාලේ කරලා තියෙනවා ලස්සනට. ඒ කියන්නේ ඒක ලස්සන ගාථා ටික. දවසක සින්දුවක් හදනකොට පුළුවන් නම් චූලසුභද්‍රගේ වචන ටික අරගෙන ඒකට ගැලපෙන වචන ටිකක් හදව ගන්න දවසක කවදා හරි මේ ඔයාට කවුරු හරි චෝදනා කරොත් සංඝයාගේ ගුණ කියපු එක වැරදක් කියලා ඔයා චූලසුභද්‍රාගේ ගුණ ටික අහන්න කියන්නේ ඒ කෙනාට. මේ හාමුදුරුවෝ මේ සින්දුවේ තාම රිලීස් වුනේ නැතුණාට මේක වචන ටිකක් තියෙන සැරියොත් මුගලන් කසුප් අනද හිමියෝ කියලා. බක්කුල රාහුල සීවලි අනුරුද්ධෝ කියලා. එමග වඩිනා සහසක් බුදු සව්වෝ කසාවතෙහි බර පවසනු උතරම් දෝ කියලා වචන පෙළියක් තියෙනවා. එතකොට මේ සම්බන්ධීනොත් අපි ඉස්සර හිටපු ස්වාමීන් වහන්සේලා නමිනුත් මම හිතන්නේ මේ හැම දෙයක් නැතුළත් ස්වාමීන් වහන්සේලා වෙනුවෙන් මම හිතන්නේ ඉපදෙන ගීතයක් මේක. ඒ කියන්නේ අතීත අනාගත වර්තමාන ත්‍රිකාලික සංඝයා අරමුණු කරගෙන කරපු ගීතයක්. මේ දැන් කාලින් හාමුදුරු ගොල්ලන්ටත් ඒ විදිහටම ගරු කළ යුතුයි. එතකොට තමයි ස්වාමීන් වහන්සේලා 95%ක්ම අපි හොඳයි. නමුත් සමහර අය විවේචනය කරන සමහර හාමුදුරු ගොල්ලෝ නමුත් එයාලා නිසා අනික් කට්ටියට හානියක් වෙන්න දෙන්න බැරි නිසා හාමුදුරුවෝ එයාලට මේ ගෞරවය ලැබෙන්න ඕන නිසා මම මේ ගීතේ නිර්මාණය කරන්න කියලා හිතුවා. එක්කෙනෙක් දෙන්නෙක් කරන වැරදි වලට අපේ සංඝයා වහන්සේලා හැමදෙනාම පරි නෑ කියන දේත් මම ඒක නිසාම තමයි මේ ගීතේ නිර්මාණය කරන්න හිතුවේ. ඒ ගැන කියලා අපි ඒ ගීතෙත් මේක අහන අයට අහන්න කියලා එහෙනම් ආරාධනා කරමු. ගොඩක් පිං විරාජ් බොහොම නිහතමානීව මේ වෙච්ච ප්‍රශ්නේ සමාජයට පැහැදිලි කරන්න ඔයාගේ කාලය අරගත්තට පුතේ. බොහොම ස්තුතියි හාමුදුරුවෝ මට කතා කරාට ඒ වගේම ඕන දෙයක් තිබුණොත් මට ඕන වෙලාවක මම පිළිතුරු දෙන්න ලෑස්ති ඕනම තැනක කිසිම වෙලාවක හිතේ දුකක්වත් තරහක්වත් කිසිම කෙනෙක් ළඟ නැහැ. මොකද මම ධර්මයේ ගීත ගායනා කරන නිසා මම හැමතිස්සෙම සංසුන් මනසෙන් හැමදේම දකින්න ඕනේ. ඒක නිසා වැරදි කියන ඇත්ත කිසිම තරහක් නැහැ අපේ හාමුදුරුවෝ. බොහොම ස්තුතියි කතා කරා. එතන සනයි විරාජ්. එතන සනයි හාමුදුරුවෝ.